Hitachi LED TV එකක් මේකේ LED ඇවිල්ලා අපි බලමු on කරා double image ප්‍රශ්නයක් තියෙනවා අපි බලමු ගලවලා අපි මේකේ T-con card එකක් මාරු කරලා බැලුවා ඒත් හරි ගියේ නෑ ඊට පස්සේ කරපු වැඩේ මේ පැත්තේ රිබන් එක පනලා බැලුවා කොයි පැත්තේද ඩැමේජ් එක තියෙන්නේ කියලා. එතකොට මේ පැත්ත හොඳට වැඩ කරා. ඩැමේජ් එක තිබුණේ මේ පැත්තේ. එතකොට මේකේ දාලා තියෙනවා මෙතන CKV1 CKV2 3 කියා මෙතන දාලා තියෙනවා. මෙතන ඉඳන් ලයින් 8ක් විතර අපි මේක වහලා තියෙන්නේ සෙලෝ ටේප් එකක් දාලා. මේක ලයින් කපන්න අවශ්‍යතාවයක් නැහැ. ටේප් එකකින් වහපුවාම හරියනවා. අපි බලමු දැන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. Power on. Right. Never to